සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම හැනවරාත්‍රියේදී අවකාශයෙන් අරගෙන එන තවත් අලුත් එපිසෝඩ් එකකට. අද මේ එපිසෝඩ් එකේ මම ඔයාලත් එක්ක බෙදා ගන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා මුලින්ම දැක්ක විදිහට අපි හදන මොඩල් එකක තියෙන කේබල් එකක් ඒ වගේම වයර් එකක් කොහොමද ෆ්ලෙක්සිබල් විදිහට හදාගන්නේ කියලා. මුලින්ම ලයින් ටූල් එක පාවිච්චි කරලා කේබල් කීපයක් නිර්මාණය කරගන්නවා. හොඳයි, මේ විදිහට අපි කේබල් නිර්මාණය කරනකොට සැලකිලිමත් වෙන්න ඕන ප්‍රධාන කාරණාවක් තමයි මේ කේබල් වල හරස් අතට තියෙන සෙග්මන්ට් සංඛ්‍යාව. මොකද මේ සෙග්මන්ට් සංඛ්‍යාව වැඩි වෙන තරමට අපේ කේබල් එකට හොඳ ෆ්ලෙක්සිබල් ගතියක් එනවා. ඒ වගේම මේ විදිහේ නැමුම් සහිත ස්ථානවල වැඩිපුර සෙග්මන්ට් සංඛ්‍යාවක් හරස් අතර තියෙනවා කියන්නේ එතනත් හොඳට නැමීමක් සහිතව ෆ්ලෙක්සිබල් ගතියක් කේබල් එකට එනවා. සෙග්මන්ට් සංඛ්‍යාව ගොඩක් අඩු වුණොත් අපේ කේබල් එක හරියට අර ෆ්ලෙක්සිබල් ගතිය එන්නේ නැති වෙන්න පුළුවන්. මම මෙතනදී තවත් අමතරව මේ විදිහට ලයින් එකක් ක්‍රියේට් කරගත්තා. මොකද මෙන්න මේ ලයින් එක හරහා තමයි මේ කේබල් තුනේ ෆ්ලෙක්සිබල් ගතිය මම හදාගන්න යන්නේ. අපි මෙතනදී අවධානය දෙන්න ඕන කාරණාවක් තමයි මේ විදිහට ක්‍රියේට් කරගත්ත ලයින් එකේ තියෙන වර්ටෙක්ස් සංඛ්‍යාව. මොකද අපි මේ කේබල් වල ෆ්ලෙක්සිබල් භාවය ඇති කරගන්නකොට මේ ලයින් එකේ වර්ටෙක්ස් තියෙන තැන්වල පොයින්ට් හෙල්පර්ස් නිර්මාණය වීම සිද්ධ වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ හෙල්පර්ස් ක්‍රියේට් වෙන නිසා
අපි මේ vertex සංඛ්‍යාව ගැන අවධානය දෙන්න ඕනේ. දැන් අපි මේ විදිහට ක්‍රියේට් කරගත්ත line එකට modify list එකෙන් spline ik control කියන මේ modify එක add කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන create helpers කියන මේ බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් point helpers කිහිපයක් නිර්මාණය වෙලා තියෙනවා. අපි හදාගත්ත line එකේ ඒවා create වෙලා තියෙන්නේ මේ line එකේ vertex තියෙන තැන්වල. හොඳයි, ඊළඟට අපි මේ හදාගත්ත කේබල් ටික සිලෙක්ට් කරලා ඒකට modify list එකකින් skin කියන modify එක add කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන bones කියන එක ඉස්සරහ add කියන මේ බටන් එක ක්ලික් කරලා මෙතනින් අපි මේ හදාගත්ත line එක සිලෙක්ට් කරලා දෙන්න තියෙනවා. දැන් මේ point එහෙට මෙහෙට කළොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ කේබල් වලට හොඳ flexible ගතියක් ඇවිල්ලා තියෙනවා. හොඳයි, මේ විදිහට අපිට පුළුවන් අපි හදන mesh එකක එහෙම නැත්නම් model එකක තියෙන cables ඒ වගේම wire වලට පොඩි flexible ගතියක් අරගන්න. ඔයාලගේ වටිනා අදහස් පහළ comment section එකේ දාන ගමන්ම වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්නත් එක්ක share කරන්න කියලා ආරාධනා කරන ගමන්ම තවත් මේ වගේම එපිසෝඩ් එකකින් හම්බ වෙනකන් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.